සොබාදහම කලාව ජ්‍යොතිෂය අධ්‍යාපනික විනෝදාත්මක gossip news සෞඛ්‍ය කෘෂිකර්මය සාහිත්‍ය ආදරය සංගීතය ආහාර වට්ටෝරු ක්‍රීඩාව තාක්ෂණ ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස් යෝජනා පහලින් කමෙන්ට් කරන්න. අපේ TV දහර YouTube channel එක subscribe කරන්න. සිංහලෙන් නම් පහලින් තියෙන දායක වෙන්න කියලා තියෙන හරි ඉංග්‍රීසියෙන් නම් subscribe කියලා හරි තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන සීනුවේ ලකුණ ක්ලික් කරන්න. ඔයාලට අපේ අලුත්ම වීඩියෝ හැම එකක්ම අප්ලෝඩ් කරපු ගමන්ම notification එක ගෙන්න ගන්න පුළුවන් එතකොට.